තවත් අලුත් දූපතකට ආවා. අපේ ඔරුව එහෙම එහා පැත්තේ කලපියේ නවත්තලා තියෙන්නේ. අපි අද කණ්ඩ යන්නේ ඕගොල්ලන්ට කන හැටි පෙන්වන්න යන්නේ කකුලුවෝයි රෝස් පානුයි එක්ක කොහොමද කන්නේ කියලා ඕගොල්ලන්ට පෙන්වන්න යන්නේ. කකුලුව හදාගන්න විදිය පෙන්වන්න, කකුලුවෙක් කොහොමද ගලවගන්නේ කියලාත් අපි පෙන්වන්න. ඒ ඔක්කොම කරලා ඕගොල්ලන්ට කොහොමද අපි රෝස් පාන් එක්ක කකුලුව කන්නේ කියලා පෙන්වන්නයි යන්නේ. නයිකයිද රෝස් පාන් අපි දැන් හදන විදිහත් ඕගොල්ලන්ට පෙන්නනවනේ. කාලම පෙන්නන්න රස කොහොමද කියලා. ඉතින් කියලා වැඩක් නැහැ. එහෙනම් සුලෝචන රෝස් පාන් එක්ක කකුලුව වැඩේ දෙමුද? වැඩේ cheers. යාළුවනේ එහෙනම් සුබ දවසක්. අපි දැන් බඩු මුට්ටු ටික ඔක්කොම ගෙනාවා. ඕගොල්ලන්ට පේන ඇති. අපි දැන් මෙතන ලෑස්ති කරමින් ඉන්නේ. ගිනිමැලේ ගහගෙන අපි කකුලුව ටික කපලා වැඩේට ලෑස්ති කරන්නයි යන්නේ. නේ යාළුවනේ මේ විදිහට තමයි කකුලුවගේ අඬු ටික ගලවගන්නේ. කකුලුවම අර මේ එහෙට මෙහෙට දුවන නිසා අපි ලණු වලින් බැඳලා තියෙන්නේ. ඒ ලණු වලින් ගලවලා කට්ට ඔය විදිහට දෙපැත්තට හරව ගන්න ඕන. උඩ කට්ට ගලව ගන්න ඕන කකුලුවගේ. මේ විදිහට තමයි කකුලුවගේ සුද්ධ කරගන්න. එයාගේ අර කරමල් ටික ඔක්කොම ගලවගෙන වෙන් කරගන්න ඕන. කකුලුව මේ විදිහට ගලව ගන්න ඕන කට්ට සුද්ධ කරලා. ඊට පස්සේ මෙයාව හොදලා කපලා තමයි අපි ගන්නෙ උයන්න. යාළුවනේ මේ මැරිච්ච නැති ෆ්‍රෙෂ් කකුලුව ගොඩක් වෙලාවට ඕගොල්ලෝ කකුලුව කනවා නම් කෑමට ගන්නවා නම් මැරිච්ච කකුලුවක්ම ගන්න එපා. පණ පිටින් කකුලුවක්ම තමයි ගන්න ඕන කෑමට ගන්න. මොකද නැත්තම් සමහර වෙලාවට මැරිච්ච කකුලුව සවුත් වෙන්න පුළුවන්. දැන් අපි කපා ගන්නයි යන්නේ. කපන විදිය පෙන්වන්න යන්නේ ගෙනන් දෙන පීය ටිකක්. පොඩි පීයක් තමයි ගෙනාවේ. අපි කෑලි 6කට කපා ගමුනේ. මේක තමයි කපන්නේ. ඔව් ඔය විදිහට කපා ගමු. මේ විදිහට දෙකට මැදින් කකුලුව පලා ගන්නයි තියෙන්නේ මේ විදිහට මේ. පේනවද? මෙන්න මේ විදිහට කකුලුව දෙකට මැදින් එච්චරයි. සාමාන්‍ය සයිස් කකුලුවෙක් වනම් දෙකට මැදින් පලාගත්ත එකි. ලොකු කකුලුවෙක් නම් හතරට පැලුවා නේ සුලෝචන. ඔය වගේ පලාගත්තා. ඔන්න අපි දැන් කකුලුව 3 දෙනෙක්ව කඩාගත්තා. එයාගේ අඬුත් තියෙනවා. අඬු ටිකයි ඔක්කොම හොදලා අපි අඬුත් පොඩි ටච් එකක් දාමුනේ. පොඩි හේතක් කරලා. ඔන්න ඔය වගේ අඬු ටික පොඩ්ඩක් තලා ගන්න ඕන. එතකොට අපිට උයාගද්දි රසත් හොඳට උරනවා. මේ අපිට ලේසි. එතකොට මේක ආවට කියලා කන්න බෑ. ඔව්. ආවට කියලා කන්න බෑ කියන්නේ මේ කකුලුව හපන්න බෑ අපිට. ඔව් නේ. ඔව්. සුලෝචන කඩොල් කකුලුව ගැන පොඩ්ඩක් විස්තරයක් දෙන්නකෝ. කඩොල් කකුලුවේ කෑම මාර රහයි නේද? කඩොල් කකුලුවේ විස්තර කියන්නේ ඉතින් අර ගොඩක් මස තියෙනවා. ඔව්. මේ රසෙත් තියෙනවා. ඔව්. මස් කකුලුවා වගේ නෙමෙයි මේ අඬු වල හොඳට මසුත් තියෙනවා. මසුත් තියෙනවා නේ. අමුතුම ටේස්ට් එකක් තියෙන්නේ කඩොල් කකුලුව. කෑමක් මේක පියලි වුණාම තමයි කෑම වටිනාකම තියෙන්නේ. ඔව්. දයියා සැරට ඉතින් කේල් කොලේටම දාගන්න.
පොත්තෙන්ම දාන්න සුලෝචන. ඒක ගැටලුවක් නැහැ. පොතු සෙට් වෙලා යද්දි රසයි. ඒ සුදු ලුණු පොත්තේ 아무තු ටේස්ට් එකක් තියෙනවා. රසට මේ වෙලාවේ එද්දි එදා මතකනේ නේ. සුදු ලුණු ටිකත් හරි එහෙනම්. ලුණු ගෙඩියක් අරන් කපාගමු. අපි මේ මෙතන වලක් හාරගත්තා. ඒ වලටම තමයි කුණු ටික ඔක්කොම දාලා වල්ලන්න යන්නේ. දිරන ද්‍රව්‍ය ගැටලුවක් නැහැ. ලුණු පොතු ඒවා මේවා තියෙන්නේ. ඉතින් නමුත් ඒක ලුණු පොතු දාලා ලුණු පොතු වලින් ගහක් එන්නත් ඉඩ තියෙනවා. කියන්න බෑනේ. කියන්න බෑනේ අද කාලේ තියෙන දේවල් වෙන දේ කීතන දේවල් නෙමෙයිනේ වෙන්නේ නේ. ලුණු ගස් ආවොත් මෙතන මාර තීන්නයක් වෙන්නේ. සාස්පානට දාලා ගානට සෙට් කරගන්න තමයි සෝයා සෝස් උත් පොඩි බෝතලයකට ගෙනල්ලා තියෙන සුලෝචන. සෝයා සෝස් ටික. අවු මිරිස් ඒවා මෙයා කුරුඳු පොතුත් ඔහොමම දාන්න. කුරුඳු පොතුත් ඔන්න අපි දාගත්තා. යාළුවනේ කකුළු වෙනව නම් අනිවාර්යෙන් උළුහාලුත් දාන්න ඕන. උළුහාල් ටිකකුත් දාන්න ඕන. මේකට දැන් අපි එකතු කරගන්නවා රම්පේ කරපිංචා ලූණු සුදු ලූණු අවු මිරිස් වෙනකොට අපි මාළු මිරිස් අද දැම්මේ ඉඟුරු එතකොට තව මොනවාද මේවා මේ තියෙන්නේ මේ කුරුඳු පොතු ඒ වගේම උළුහාල් සමග සෝයා සෝස් ටිකක් ඕන. අපිට කරන්න යන්නේ දැන් ඔන්න අපි ගින්දර තියාගත්ත දර ටිකට. දැන් අපි ගින්දර අවුල ගත්තට පස්සේ ඊගාවට අපි කරන්නේ පොල් තෙල් ටිකක් දාලා තියෙන අඩු වැඩි ටික පොඩ්ඩක් ටෙම්පරාදු පාරක් දාගන්න ඕන. එනවනේ කොහොමද සද්ද කියලා. තාල් ටෙම්පරාදු වෙන සද්ද කොහොමද ඉතින්? සුපිරි තමයි ඉතින්. පේනවනේ පදම කොහොමද කියලා. එනකොට පදම ආයි ඉතින් කතා කරලා කියලා වැඩක් නැහැ ආයි. ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් කමෙන්ට් කරලා තිබුණා කියලා වැඩක් නැහැ කියනවා කියලා. ඒක කටට එනවා රස දැනෙද්දි. ආයි ඉතින් කියලා වැඩක් නැහැ. අන්න ඉතින් අපි පදමට අනාගෙන අපි තාලිච්චියට දාගන්න ඕනේ. තාලිච්චියට කකුලෝ ටික ඔක්කොම දාගන්න. මේකේ අඩු වැඩි ටිකක් අරන් දාමු සුලෝචන. හරි. කොහොම ටික අරන් දාගමු. ටික හොඳට පදමට රත් වුණාට පස්සේ වතුර ටිකකුත් දාගන්න ඕන පොඩ්ඩක් තෙතමන ගතියක් තියෙන්නත් ඕන. මේ විදිහට වතුරත් ටිකක් දාගත්තා. මේක හැබැයි ටිකක් වහන්න ඕන හැබැයි. ඔව් ටිකක් තැම්බෙන්න දෙන්න ඕන. අපිට ටිකක් අද හැන්දකුත් අමතක වුණා. නමුත් අපි PM වැඩේ දෙමු. අවුලක් නැහැනේ. පාට ගහකට එනවා. සුපිරි පාටක් ගහගෙන එනවනේ. රත් වෙද්දි. ඒක පෙරලා ගන්න තිබුණා නම් මාරු. උළුවාල් ටිකත් එකතු කරගත්තා. උළුවාලුත් ඔක්කොම දැන් දාගත්තා. දානවා මම දානවා. ඔව් වතුර දාමු හොද්දෙට ඉන්න. මොකද මේ රෝස් පාන් කන්නත් වතුර එපේ අනිවාර්යයෙන්. තව ටිකක් දාගමුනේ. හොද්ද. තිනේ. හොද්ද වගේ හිටින්නත් ඕන නැත්තම් ඕකේ පාන් වලට ගාගෙන කන්නත් තියෙන්න එපේ අපිට. විතරක් කාලද තියෙන්නේ. ඉතින් කියලා වැඩක් නැහැ. සුපිරි තමයි ඉතින්. අන්න පදම. පදමට දැන් ගානට සෙට් වෙගෙන එන්නේ කකුලුව ටික. නිකන් කකුලුවොත් නෙමෙයි යාළුවනේ. කඩොල් කකුලුව. මස් කකුලුව සුපිරි මස් කඩොල් කකුලුව. කිලෝ එකක් 1600ට ගත්තේ සුලෝචන. කිලෝ එක 1600යි. සුලෝචන දැන් මොකද තත්ත්වේ? දැන් ගේම ගාන්ට එනවා. දැන් මරුනේ. කොහොමද රස? උණ්‍යාබුල් සුපිරියම තියෙනවා. තියෙනවද? ආයි කියලා වැඩක් නැහැ නේ. බාන්න මගේ අතරත් ටිකක් දෙන්න බාන්න මේකෙන් අරන්. ඇන්දක් තිබුණාද දෙන්න. ඇන්දක් නැහනේ. රස්නේ. ඉතින් කියලා වැඩක් නැහැ. හොඳයි ඒ. සුපිරි. මේ පැත්තෙත් කලපුවේ කොටසක් තමයි තියෙන්නේ. මේ දූපතට අයිති කලපුවේ කොටසක්. මෙතන නිකන් වලක් වගේ තමයි තියෙන්නේ.
මේ වලට වල් කියලා තමයි කියන්නේ. කලපු වල් කියලා කියන්නේ. මේ වල ඉස්සෝ ඔය ජපන් බට්ටෝ ඒ වගේ උන් ඕන තරම් මේකේ ඉන්නවා. මේවා කලපුවේ වල් කියලා තමයි මේ වලට කියන්නේ. බලන්නකෝ ඉතින් වටපිටාව කොහොමද කියලා. හොඳ ඉඩ කඩක් තියෙනවා මේ. ඔයලන්ට ඈතින් පේනවා ඇති අර දුම එන්නේ. එතන සුලෝචන කෑම හදනවා. මම මේ පොඩ්ඩක් වටපිටාව පෙන්වන්නයි ඔයගොල්ලන්ට ආවේ. ආයේ නියම තැනක් තමයි මෙතන. මේ බලන්න මේ සම්පූර්ණයෙන් ගස් වලින් වට වෙච්ච ආයි නියම සුපිරි පොට් එකක් තමයි මේ. යාළුවනේ මේ වලින් දීවරයෝ ගමන් කරන පාරවල්. මේ පාරවල් තැනින් තැන මේ පාරවල් තියෙන්නේ දීවරයෝ යන පාරවල්. මේ වලින් තමයි යන්නේ දීවරයෝ. මේ පැත්තට යන්නත් පුළුවන්. මේ පැත්තට ගියොත් එහෙම මේ දූපතෙන් එහා වතුරෙන් එහා අර අපි මීට ඉස්සෙල්ලා වීඩියෝ එකක් කරේ මිරිස්සන් දුව කියලා. ඒ දූපතට යන්න පුළුවන්. මේ වගේ ගොඩක් සුන්දර තැන් තියෙනවා මේ. දැන් මේ කඩොලාන ගස් මේ කූරු මේ කඩොල් කූරු ඔයගලන්ට පේනවා ඇති මේ කඩොල් කූරු මේ හිටවලා තියෙන්නේ මේ. නැවත අලුත් කඩොල් ගස් පැල කරන්න මේ කඩොල් කූරු හිටවලා මේ ගස් වෙලා මේ කූර තමයි හිටවන්නේ. ඒ කූරු තනින් තන ගහලා ගියාම මේ වගේ විශාල කඩොල් ගස් පැල වෙනවා. අපි මේ දූපතට ආපු අය කවුරු හරි හිටවලා තියෙන. වැඩේ හරිද? හරි එනවා වැඩේ පටන් ගමු. මේ දූපතට එන අය අපි උනත් ආවම මේ කඩොල් ගස් වලින් කඩොල් කූරු කඩලා අපි හිටවලා තමයි යන්නේ. තව කඩොල් පැලයක් පැල කරගන්න උවමනාවටම තමයි ඒ දේ අපි කරන්නේ. ඔයගොල්ලෝ උනත් දූපතකට ගියොත් කඩොල් දූපතකට ගියොත් කඩොල් ගස් වල කූරු අරගෙන හිටවලා යන්න. හිටවලා ගියාම ඒ වලින් පැලවෙන පැල වලින් අපිට අපේ පරිසරය යහපත් දෙයක් වෙනවා පරිසරයට. බාගන්න විතරයි. එහෙමද? ඉතින් කියලා වැඩක් නැහැ නේ. අපි වැඩි හොදි තිබ්බේ නැහැ ඉතින්. ටෙම්පරාදුවක් වගේ ගාන්ට සෙට් කරලා ගත්තේ. මේකත් එක්ක රෝස් පාන් ගහලා කනකොට කොහොමද ඉතින්? සුලෝචන. ඉතින් සුපිරි තමයි. සුපිරි තමයි නේ. එහෙනම් අපි පටන් ගමුද වැඩි? යාළුවෝනේ ඉතින් කියන්න දෙයක් නැහැ මේ. දෙන්න ගතේ තියෙන සුපිරි භාණ්ඩ දෙකක්. රෝස් පාන් එක්ක කකුලුව දෙන්නයි යන්නේ වැඩේ. එහෙනම් සුලෝචන චීස්. එහෙනම් වැඩේ දීලා පෙන්නන්නම් කොහොමද කියලා. යාළුවෝ නෙමෙයි. රෝස් පාන් එක්ක කකුලුව. සුපිරි තමයි. කාලම පෙන්නන්නම්කෝ කියලා වැඩක් නැහැ. ඔන්න යාළුවනේ සුලෝචනගේ කමෙන්ට් එක බලන්නකො කොහොමද කියලා. පාන් කෑල්ලක් එක්ක කකුලුව. කොහොමද අප්පා රස කියලා වැඩක් නැහැ. කියලා වැඩක් නැහැ නේ. සුපිරි. නියමයි නේද මේ වගේ තැනකට ඇවිල්ලා දූපතකට ඇවිල්ලා කොහොමද කකුලුව ටිකක් කනකොට රෝස් පාන් කෑල්ලක් එක්ක. සුපිරි නේද? කියන්න වචන නැහැ. යාළුවනේ ඔන්න මගේ කමෙන්ට් එක. පාන් කෑල්ලක් එක්ක කකුලුව කාලා පෙන්නන්නයි යන්නේ. බලන්නකො කොහොමද කියලා. ඔන්න එහෙනම් අපි උණුවෙන්ම කකුලුව හොදි ටිකක් ගා ගන්න. මුලින්ම කකුලුව කෑල්ලක් කන්න ඉස්සරින් හොදි ටිකක් එක්ක කාලා පෙන්නන්නම්කෝ. කකුලුව කෑල්ලකුත් තියෙනවා සුලෝචන මේක. ඔන්න ඉතින් කකුලුව කෑල්ලක් එක්ක පාන් රෝස් පාන්. නයිකයිද රෝස් පාන්. මෙහෙමත් කෑම තියනවද අප්පා ලංකාවේ? රෝස් පාන් එකත් එක්ක උණුවේ. කොහොමද? කකුලුව හොදිත් එක්ක තවරගෙන කකුලුව කෑල්ලක් එක්ක කනකොට කියලා වැඩක් නෑ නේද? ඕගොල්ලන්ටත් ඒ ෆීලින් එක දෙන්නයි අපි මේ වැඩේ කරේ. මේ වගේ දූපතකට ඇවිල්ලා කලපු අයිනේ කෑමක් බීමක් හදාගෙන නිවාඩු පාඩුව කාලා පොඩි ඩ්‍රින්ක් එකක් ගන්නවා නම් ඩ්‍රින්ක් එකක් දාලා පවුල පිටින් එනවා නම් පවුල පිටින් ඇවිල්ලා දරුවොත් එක්ක ඇවිල්ලා විනෝද වෙලා කාලා බීලා සෙල්ලම් කරලා සතුටින් ජීවිතය ගත කරන කට්ටිය ඉන්න ඕන තරම් මේ දීවරයෝ වගේම ඒ වගේම ඔය ඔෆිස් වල වැඩට යන අයට ඕන කෙනෙකුට මේ වැඩේ කරන්න පුළුවන්. ජීවිතේ විඳවන්න නැතුව ජීවිතේ විඳින්න අවස්ථාවක් තියෙනවා මේ වගේ තැන් වලට ඇවිල්ලා. යාළුවනේ මේ කකුලුව කෑල්ලක් කාලා පෙන්නන්නම් කොහොමද කියලා. ඉස්ම කකුළු ඉස්පත් එක්ක. ස්පිරිට් එක තමයි. ඉතින් කියලා වැඩක් නැහැ. සුපිරිම තමයි.
කකුලෝ ටිකක් හදලා රෝස් පාන් එක්ක කාලා ඔයගොල්ලන්ට පෙන්නුවා. ඔයගොල්ලෝ රස කමෙන්ට් කරන්න අපිට කොහොමද කියලා. ඔයගොල්ලන්ට දැන්නු දේ කමෙන්ට් එකක් දෙන්න. මරු නේ සුලෝචන සුපිරිය. වැඩක් නැහැ කියලා ආයි කතා කරන්න දෙයක් නැහැ. නියමයි ආ. ගින්දර තමයි. ආයි ඉතින් මතක් වෙන ගහන්නම ඔව් නේද? කියලා වැඩක් නැහැ. නියමයි ආ. ගින්දර තමයි ඉතින්. සුපිරි. යාළුවනේ අපි සුපිරි කෑම වේලක් කාලා බඩත් ෆුල් දැන් ගෙවල් වලට යන්නයි යන්නේ. මේ සුලෝචනගේ අපි හැමදාමත් අපේ වාහනේ අපේ ප්‍රාඩෝ එක සුලෝචනගේ ප්‍රාඩෝ එකේ තමයි අදත් අපි ආවේ. කලපුවේ රෝඩ් රන. සුපිරි තමයි ඉතින්. අපි එහෙනම් ගිහිල්ලා එන්න. ආයිත් දවසක මෙවන් සුපිරි වීඩියෝ එකකින් යලිත් දවසක හමු වෙමුනේ. සුලෝචන එහෙනම් ජය වේවා. ජය වේවා යාළුවනේ ජය වේවා.